ඔබ වහන්සේ කෙනෙක් සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරගන්න ශක්තිය, ධෛර්යය, නුවණ, ප්‍රඥාව වඩාගෙන මේ ආත්මෙම සාක්ෂාත් කරගන්න මාගේ වැඳුම් පිළිවෙත උපකාරයක් වේවා, උපකාරයක් වේවා, උපකාරයක් වේවා. ඒ වාගේම ඔබ වහන්සේ සදා වඩාගත්තු ගුරු බව දෙමව්පියන් කොතන හරි උප්පත්තියක් ලබාගෙන දුක් ඇති ස්ථානයක, අපාගත ස්ථානයක, වේදනා ස්ථානයක සිටී නම් එයින් අත මිදී මනුෂ්‍ය ප්‍රතිපදාවක් ලබාගෙන නිවන් සුව අත්පත් කරගන්න ඒ ගුරු බව දෙමව්පියන් දෙපළටම උපකාරයක් වේවා කියා මා බොහෝම ශ්‍රද්ධාවෙන් සිල්වන්ත ගුණවන්ත තුන්වන් සරණින් වැඳෙමි. සාදු සාදු සාදු. කරුණාවෙන් දයාවෙන් මෛත්‍රී ගුණයෙන් වඳිමි. සාදු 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 සාදු. තුන් සිත ශ්‍රද්ධාවෙන් ඔබ වහන්සේ පැවිදි කළ මේ ගුරු බව දෙමව්පියන් මේ සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරගන්න ශක්තිය, ධෛර්යය, නුවණ, ප්‍රඥාව වඩා ගන්න උපකාරයක් වේවා මාගේ වැඳුම් පිළිවෙත. සාදු සාදු සාදු. අප සාදු සාදු. ඔබ වහන්සේටත් මේ ගමන සාර්ථක කරගන්න පුණ්‍ය රත්නයට උපකාරයක් වේවා. සාදු සාදු. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ಢන්ති ආයු වණ්ණෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිද්ධතු නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා සංසාර දුකෙන් අත මිදී නිවන් සුවත් වේවා. පින් මෛත්‍රී වේවා දැහැමි ප්‍රාර්ථනාවන් සමෘද්ධිමත් වේවා. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම පිණිසම ප්‍රඥා සම්පත්තිය පහළ වේවා. සාදු සාදු. අපේ.